Hello everyone, කොහොමද ඔයාලට? ඔන්න අදත් ඔයගොල්ලන්ට බියුටි ප්‍රොඩක්ට් එකක රිවිව් එකක් තමයි අරගෙන ආවේ. මේ ප්‍රොඩක්ට් එක තමයි Preven Skin Care වල එන organic grapefruit cleanser and scrub එක. ඉතින් ඇත්තටම මේ ක්ලෙන්සර් එක ගැන කිව්වොත් ගොඩාක් හොඳ ක්ලෙන්සර් එකක්. මේ මගේ දෙවනි ක්ලෙන්සර් එක. ඒ කියන්නේ මේක මම ගොඩාක් රෙකමන්ඩ් කරනවා ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක්ට. මොකද මගේ ස්කින් එකත් ඔයගොල්ලෝ දන්නවා ඔයිලි ස්කින් එකක්. මම කලින් ප්‍රොඩක්ට්ස් වලත් කියලා තියෙනවා ඒක. ඉතින් ඇත්තටම මගේ ස්කින් එකට මේක ගොඩාක් සූටබල් වුණා. මොකද පිම්පල්ස් කන්ට්‍රෝල් වුණා, ඒ වගේම ඔයිල් කන්ට්‍රෝල් වුණා. ඉතින් විශේෂම දේ තමයි මේක ක්ලෙන්සර් එකක් වගේම ස්ක්‍රබ් එකක්. ඔයගොල්ලන්ට වෙනම ස්ක්‍රබ් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේක යූස් කරනවා නම්. ඉතින් මේක යූස් කරන විදිය ගැන කිව්වොත් ඔයගොල්ලෝ යූස් කරන ෆේස් වොෂ් එක ඇප්ලයි කරලා මූණට, ඊට පස්සේ ඒකෙන් සෝදලා ඉවත් කරලා මේ ක්ලෙන්සර් එක ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. ඉතින් මේක දවසකට දෙපාරක්, ඒ කියන්නේ මෝර්නින් ඒ වගේම නයිට්, ඒ දෙකේ යූස් කරාට පස්සේ ඔයගොල්ලන්ට පැහැදිලි වෙනසක් මේකෙන් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඕපන් පෝසස් එහෙම තියෙනවා නම් ඒවටත් ගොඩාක්ම හොඳයි මේ ක්ලෙන්සර් එක. ඉතින් මේකේ ප්‍රයිස් එක උනේ රුපියල් 1290යි. ඉතින් ඔයගොල්ලන්ට මේ ක්ලෙන්සර් එක බ්‍රිටිෂ් කොස්මැටික්ස් වෙබ්සයිට් එකෙන් වගේම ෆැන්සි ෂොප්ස් වලිනුත් අරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේකේ ග්‍රේප්ෆෘට් එක්ස්ට්‍රැක්ට් තියෙන නිසා මූණ හොඳට ක්ලෙන්සර් වෙනවා. ඉතින් ඔයගොල්ලොත් යූස් කරලා බලන්න. ඇත්තටම මේක මට නම් රෙකමන්ඩ් කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක්. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. මං ගිහින් එන්නම්. බයි බයි.